ඔයා හිතනවද මට බැරි වෙයි කියලා? ඔයාට හිතෙනවද මට ටැලන්ට් එකක් නෑ නේ කියලා? හැබැයි එක ඇත්තක් තියෙනවා. ජයග්‍රහණය කරන්න ටැලන්ට් 100ක් තිබිලත් වැඩක් නෑ. ඔයා අත්හැරලා දාන කෙනෙක් නම්. ඔයාට පුළුවන් එක දේද අන්න ඒ දේ හොයාගන්න. හම්බ වෙනකන් ඔයාට ඒ දේ හොයන්නම වෙනවා. ඔයා අද දවසේ ෆේල් වෙලා ඇති. හැබැයි ඒක ඔයාගේ අවසානය නෙවෙයි. හැම සාර්ථකත්වයක්ම හැදුනේ ෆේල් වුණ පැරදුන දවස් වලින්. ඔයාට මහන්සි ඇති. ඔයාට එපා වෙලා ඇති. ඒත් අත්හරින්න එපා. හාවට හයියෙන් දුවන්න පුළුවන් වුණාට දිනුවේ ඉබ්බා. හෙමින් ගියාට කමක් නෑ. ඔයාගේ ගමන හරියට යමු. ඔයා අද කරන කැපවීම අනාගතේ ඔයාව ලොකු ජයග්‍රහණයකට අරගෙන යනවා. ඒක මේ ලෝකෙ කිසිම කෙනෙක්ට නවත්තන්න බෑ. ඉතින් ඇයි එහෙනම් තවත් බලාගෙන ඉන්නේ? ෆෝන් එක පැත්තකට දාලා ඔයාගේ අනාගතය වෙනුවෙන්, ඔයාගේ ගමන වෙනුවෙන් අපි වැඩ කරමු. එහෙනම් මේ ගෙවෙන හැම තප්පරයකම මහන්සි වෙලා වැඩ කරමු. එක තප්පරයක්වත් නාස්ති කරන්න එපා. ඔයාගේ ගමන වෙනුවෙන්, ඔයාගේ අනාගතය වෙනුවෙන් මේ හැමදේම කැප කරමු.